ආයුබෝවන් යාළුවනේ. ඔන්න අද දවසේ පළවෙනි ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ උසම කන්ද. පිළිතුර හිදුරුතලාගලයි. අඩි 8281යි. නැවතත් කියනවා, ශ්‍රී ලංකාවේ උසම කන්ද හිදුරුතලාගල අඩි 8281යි. දෙවැනි ප්‍රශ්නය. කිරිගල් පොත කන්දේ උස. පිළිතුර අඩි 7857යි. නැවතත් කියනවා, කිරිගල් පොත කන්දේ උස අඩි 7857යි. තුන්වැනි ප්‍රශ්නය. සමනොල කන්දේ උස අඩි 7360යි. නැවතත් කියනවා, සමනොල කන්දේ උස අඩි 7360යි. හතරවෙනි ප්‍රශ්නය. තොටුපොළ කන්දේ උස. පිළිතුර අඩි 7741යි. නැවතත් කියනවා, තොටුපොළ කන්දේ උස ඇයි තාත්තා hina? අඩි 7741යි. පස්වෙනි ප්‍රශ්නය. නමුනුකුල කන්දේ උස අඩි 6671යි. නැවතත් කියනවා, නමුනුකුල කන්දේ උස අඩි 6671යි. අමතක කරන්නේ නැතුව මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ ඉක්මනින් ඔබ ළඟට ගෙන්වා ගන්න පුළුවන්. ඔබ සැමට බුදු සරණයි.